අද අපි කතා කරන්නේ CodeIgniter framework එක ගැන. ඉතින් අපි කතා කරමු මුලින්ම framework එකක් කියන්නේ මොකක්ද කියලා. framework එකක් කියන්නේ ඔයාලට කරගන්න තියෙන task එකක් easily කරගන්න හදලා තියෙන components වලින් එකතු වෙච්ච platform එකකට තමයි framework එකක් කියන්නේ. දැන් අපි development framework එකක් ගත්තොත් ඒකේ database වලට communicate කරන කොටස, email වලට communicate කරන කොටස, security, ඊට අමතරව front end එකට අවශ්‍ය codes, මේ වගේ ගොඩාක් දේවල් හැදිලා වලින් තමයි හැදිලා තියෙන්නේ. ඉතින් අපිට විවිධ වර්ගයේ frameworks හඳුනා ගන්න පුළුවන්. ඒ අතරින් UI frameworks, development frameworks, මේ වගේ ගොඩාක් frameworks තියෙනවා. CodeIgniter කියන්නේ PHP වලින් develop කරපු framework එකක්. ඉතින් PHP frameworks ගත්තම විවිධ ජාතියේ frameworks අපිට හම්බ වෙනවා. object oriented frameworks තියෙනවා, procedural frameworks තියෙනවා, ඊට අමතරව MVC frameworks තියෙනවා. ගොඩක් MVC frameworks object oriented විදියට තමයි හදලා තියෙන්නේ. අපි object oriented framework එකකට උදාහරණයක් ගත්තොත් Joomla කියන එක අපිට කියන්න පුළුවන්. එතකොට procedural framework එකකට WordPress අපිට කියන්න පුළුවන්. ඊට අමතරව MVC කියන framework වර්ගය තියෙනවා. MVC කියන්නේ model view controllers කියන components වලින් එකතු වෙලා හැදිච්ච framework එකක්. දැන් අපි බලමු MVC framework එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. MVC framework එකක් ගත්තොත් MVC framework එක process එකක් view එකෙන් පටන් ගන්න පුළුවන්, නැත්නම් control එකෙන් පටන් ගන්න පුළුවන්. අපි view එකෙන් පටන් ගන්න process එකක් බලමු. view එකෙන් control එකට request කරනවා data set එකක්. එතකොට ඒ request එක process කරලා control එකෙන් request කරනවා model එකෙන් මේ data set එක ලබා දෙන්න කියලා. model එක ඊට පස්සේ database එකට හරි ඊට අමතරව තියෙන මොකක් හරි component එකකට call කරලා ඊට අදාළ data set එක ලබාගෙන control එකට respond එක ලබා දෙනවා. control එක මේ respond එක ලබාගෙන ඒක ඒ data set එක view කරන්න respond එකක් ලබා දෙනවා. මෙන්න මේ විදිහට තමයි MVC framework එකක process එකක් වැඩ කරන්නේ. එතකොට අපි මතක තියාගන්න ඕනේ MVC framework එකක වැඩ කරනකොට අපි මේ framework එකේ තියෙන මේ process එක එකට පිටින් වැඩ කරන්න හොඳ නැහැ. කවදාවත් මේ process එක අපි override කරලා වැඩ කරන්න හොඳ නැහැ. MVC framework එකේ තියෙන process වලටම තමයි අපි coding කරන්න ඕනේ. ගොඩාක් කට්ටිය කරන දෙයක් view එකේ database වලට call කරන එක. හොඳට මතක තියාගන්න ඕනේ අපි database වගේ දෙයක් call කරනවා නම් ඒක call කරන්න ඕනේ model එකේ විතරයි. ගොඩාක් කට්ටිය view එකේ database call කරනවා. එහෙම නැත්නම් control එකේ database වලට call කරනවා. මේ වගේ දේවල් කරොත් අපේ system එක අපි හදන program එකේ ගොඩාක් issues, bugs generate වෙන්න පුළුවන්. ඒක නිසා අපි best practice වලින් මේ framework එක use කරොත් අපිට ගොඩාක් හොඳ output එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ framework එකක් පාවිච්චි කරලා අපේ code එකේ quality එක වැඩි කර ගන්න පුළුවන්. අපිට වැය වෙන time එක අඩු කර ගන්න පුළුවන්. security වැඩි කර ගන්න පුළුවන්. මේ වගේ ගොඩාක් benefits framework එකක් පාවිච්චි කරන එකේ අපිට
ලැබෙනවා. දැන් අපි බලමු කොහොමද CodeIgniter framework එක අපේ local environment එකේ setup කරගන්නේ කියලා. CodeIgniter framework එක අපේ local environment එකේ setup කරගන්න අපිට අනිත් frameworks වගේ ගොඩාක් frameworks වල වගේ terminal එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට files ටික download කරගෙන අපේ local environment එකට copy කරගෙන අපිට මේ වැඩේ කරන්න පුළුවන්. files download කරගන්න අපි යන්න ඕනේ CodeIgniter site එකට. මේ තියෙන්නේ CodeIgniter site එක. ඒකේ අපිට downloads වලදී CodeIgniter versions දෙකක් බලා ගන්න පුළුවන්. එතකොට මේකේ CodeIgniter 3 කියන version එක PHP 5.6 වලට වැඩ කරනවා. එතකොට CodeIgniter 4 කියන එක PHP 7.4 plus වලට වැඩ කරනවා. ඔයාලා ඔයාගේ ප්‍රොජෙක්ට් එක කරන්නේ යුනිවර්සිටි ප්‍රොජෙක්ට් එකකට නම් සමහරක් විට ඔයාලා ඒකට ෆ්‍රී සර්වර් එකක් යූස් කරනවා වෙන්න පුළුවන්. ෆ්‍රී සර්වර් එකක් හරි ලෝ බජට් සර්වර් එකක් හරි පාවිච්චි කරනකොට අපිට එක එක ලිමිටේෂන්ස් තියෙනවා. PHP version එක MySQL version එක ඒ වගේ ලිමිටේෂන්ස් තියෙනවා. ඒ වගේ වෙලාවට ඔයාලා CodeIgniter 3 යූස් කරන්න මාත් මේ වෙලාවේ ඩවුන්ලෝඩ් කරන්නේ CodeIgniter 3. ඩවුන්ලෝඩ් කරගත්තාම ඔයාලට මේ විදිහට zip ෆයිල් එකක් හම්බ වෙනවා. ඒක මේ unzip කරගන්න. unzip කරගෙන ඔයාගේ ප්‍රොජෙක්ට් එකේ name එක ඒකට ලබා දෙන්න. මම දාන්නම් less2 කියලා. ඊට පස්සේ අපිට මේකට කරන්න තියෙන්නේ මේක කොපි කරගෙන අපේ local environment එකට paste කරන්න. ඊට පස්සේ අපි local environment එකේ PHP MySQL දෙක on කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක web browser එකේ run කරන්න. run කරන්න අපි පාවිච්චි කරන්න ඕනේ localhost/ අපේ project එකේ නම. එතකොට අපිට මේ CodeIgniter install වුණා නම් මේ විදිහට welcome page එක ලැබෙනවා. හරි. දැන් අපිට පේනවා අපේ welcome message එක අපිට ලැබිලා තියෙනවා. ඒකෙන් අපිට දැනගන්න පුළුවන් අපේ project එක හරි විදිහට අපේ local environment එකේ setup වෙලා තියෙනවද කියලා. දැන් අපි බලමු CodeIgniter වල folder structure එක. මේ තියෙන්නේ අපි project folder එක ඇතුළට ආපුවම අපිට පේන folders and files. අපිට තියෙන application folder එක, system folder එක, compose.json file එකක් තියෙනවා, index.php එකක් තියෙනවා. මේ විදිහට readme එකක් තියෙනවා. මේ විදිහට අපිට files and folders ටිකක් තියෙනවා. එතකොට අපි change කරන folders තියෙන්නේ මෙන්න මේ application එක ඇතුලේ. මේකේ තියෙන හැම folder එකක්ම අපිට use කරලා අපේ project එකට හදන්න වෙනස් කරගන්න පුළුවන්. අපේ project එක setup කරනකොට ඒකේ configs ටික මෙන්න මේ config folder එක ඇතුලේ තියෙනවා. එතකොට database එකට අදාළ parameters ටික අපි මෙතන setup කරනවා. ඊට අමතරව configs වල, ඊට අමතරව routes මේ වගේ ගොඩාක් අපිට files CodeIgniter config එක ඇතුලේ තියෙනවා. අපි වැඩිපුරම මේකේ භාවිතා කරගන්නේ config, database, routes කියන ඒවා. ඊළඟට අපිට වැදගත් වෙන එකක් තමයි controller, model, view. MVC එකට අදාළ folders තුන තමයි මේ තියෙන්නේ. models, views, controllers. මේ තුනේ තමයි අපි ගොඩාක් වෙලාවට coding කරන්නේ. ඊට අමතරව අපිට language folder එකක් තියෙනවා, libraries තියෙනවා. අපිට custom libraries add කරනවා නම් අපි මේ libraries කියන එකට තමයි ඒක add කරන්න ඕනේ.
ඊට අමතරව helpers hooks මේ වගේ ගොඩාක් ෆෝල්ඩර්ස් තියෙනවා. හරි, දැන් අපි CodeIgniter framework එක ගැන සරල අවබෝධයක් ගත්තා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද CodeIgniter වලින් custom HTML එකක් හදාගන්නේ, කොහොමද තව project එකට navigate කරන්නේ, සහ කොහොමද database එකෙන් data අරගෙන ඒ pages වල පෙන්වන්නේ කියන එක බලමු.